Hello guys, welcome back to another gameplay. ඔන්න ඉතින් අද අපි ආන්නේ සුපිරි ගේම් එකක් පෝස්ට් එකේ ඔයගොල්ලෝ දකින්න ඇති. ඔය ඉතින් අද අපි ආවේ Naruto Unlimited Ninja Storm කියන ගේම් එක. ඉතින් අපි ගේම් එක ගන්න. හරි ඉතින් මේ ගාවේ Naruto game එකක්. ඔයගොල්ලෝ පේන ඇති ඔය ඉන්නේ ගල්වල කොල්ලා හොකාගේලගේ පින්තූර. ඔය ඉන්නේ Naruto පැන්නා. හරි දැන් බලමු. ඔන්න මං හිතන්නේ එයා කවර් යම් වෙන හදිස්සියේ දුවන් යනවා. හරි. අපිට මුලින්ම පෙන්නන්නේ ස්ටෝරි එකේ කෑල්ල මං හිතන්නේ. ඔව් මේ ස්ටෝරි එක මොකද? හරි ඔන්න ඉතින් ප්‍රොඩක්ෂන් බයි සයිබර් ප්‍රොටෙක්ට් 2 කෝ අන්ලිමිටෙඩ් කියලා එහෙම නමක් දානවා. හරි ඊට පස්සේ හරි නාරුටෝ යනවා එයාගේ ගුරුතුමා ගාවට. ඕකේ මොකද කියන්නේ? මොකද බලමු ගයිස්. ඕකේ ගයිස් කියන්න ඕන දෙයක් තියෙනවා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඒ කියන්නේ Angry Point AC කියන මගේ YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද්ද අප්පා ඔය නිකම්ම තියෙන ලයික් බටන් එකයි රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔන්න ඔබලා දාන්න. අපිට නම් සෙට් වෙන්නේ. හරි. ඊයා බලමු. මොකද්ද දැන්? හරි. මොකද්ද අපිට ගම පෙන්නනවා ගයිස්. ගම කාපු මම ගයිස්. හරි මම තමයි ඔය ගම කෑවේ. හරි මොකද්ද බලමු. මං හිතන්නේ නාරුටෝ එයාගේ ගුරුතුමයි රෙස්ටුරන්ට් එකක ඉන්නවා. මං ඉංග්‍රීසියෙන්ම කියන්නේ මොකද්ද කියන්නේ? Iruka, when you don't finally become a ninja. Hey, young person. ගුරුතුමා කියනවා ඒ නම් ඔයා අන්තිමට නින්ජා කෙනෙක් වුණා නේද කියලා නාරුටෝ කියනවා. ඔව් ඔව් ඒ මම නින්ජා කෙනෙක් වුණා කියලා. ආ මොකද්ද? නාරුටෝව හඳුන්වලා දුන්න අපිට. මොකද්ද The difficult part has just begun. අපිට පෙන්වනවා නින්ජා ඒක එයාගේ ගුරුතුමා කියලා නින්ජා කෙනෙක් වෙන එකේ වගකීම් මොනවද කියලා මං හිතන්නේ. Been so careless. I worry You have always been character, so Iruka sensei. මොකක් හරි නඩු තියෙනවා. I'm ninja of hidden leaf. ඒ ඒගොල්ලන් විලේජ් එක නම තමයි hidden leaf village එක කියන්නේ. හරි මොකද කියන්නේ? Going out and one day එයා දවසක හොකාගේ කෙනෙක් වෙනවලු. ඒ කියන්නේ ගමේ ප්‍රධානියෙක් වෙනවලු. මොකද්ද උනේ? හා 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 you better be hurt. මූ මාර පේරේතෙක් ගයිස් නටු කියන්නේ. ඌ කියනවා ඒ ඔක්කොම කරන්න කලින් කාලා ඉන්න ඕනලු. අම්මා. ඊ ගාලා කාලා. මොකද්ද කියන්නේ? ඉරුකා සෙන්සේ. එහෙම කියන්නේ මොනවද කියන්නේ? හાર્ඩ් වර්ක්. මං හිතන්නේ හાર્ඩ් වර්ක් කියන්නේ මොකද? වැඩ කරන්නලු හොඳට. එතකොට වෙන්න පුළුවන් ඔයාට. හරි ඉතින් මොකද්ද කියන්නේ? හරි මොකද්ද මේ වෙන්නේ? හරි ඔන්න ඔක ඔබමු. හරි. හරි මොකද ඔන්න ඉතින් අපි ගේම් එකට ආවා. අනිමන මිෂන් මෝඩ් මොනවද කියන්නේ මෙතන? අපි නාරුටෝ විදියට තමයි ප්ලේ කරන්නේ. එක එක මිෂන් තියෙනවා ස්ටාර්ට් මෙනු එක තියෙනවා. මෙතන පෙන්නනවා අපිට මොනවද කරන්න ඕනි කියලා මෙනු එකේ. බලමු. හරි. මොකද්ද කියන්නේ? මේක ඔය උඩ තියෙන එක බම පයින්න ශිරුකෙන් කියන නින්ජා ස්ටාර්ස් කියන්නේ අපේ නින්ජා තරු එන්නේ ඒවා විසික් කරන්න පුළුවන්. හරි මොකද්ද කියන්නේ? පික් අප්. එක එක ඒවා ගන්න පුළුවන්. අපි ඒවා ක්ලෝස් කරලා දාමු. හරි. මොකද්ද අපි මිෂන් ලිස්ට් එකට ගියා. මොකද්ද මේ තියෙන මැප් එකක් අපිට පෙන්නන මැප් එක මැප් එකක් ගන්න පුළුවන් අපිට. හරි. වටේට කරකවන්න පුළුවන්. ඕකේ. හරි. මොකද්ද මේ මැප් එක පෙන්නන්නේ? මොකද්ද? ඒවා පෙන්නනවා. හරි පයින් කරන්න පුළුවන්. බලමු. හොඳට පයින් කරන්න පුළුවන්. යමු අපි. වටයක් දාලා එමු. මොකද්ද මේක? මේකෙන් ඉවම හයියෙන් දුවගෙන යන්න පුළුවන්ලු. හරි ඉතින් පැන පැන හයියෙන් දුවන් යමු. කොහොමද වැඩ කෑලි ගයිස්? කමෙන්ට් එකක් දාන්න වැඩ කෑලි හොඳයි නං. කොහොමද පැනිල්ල? ජිම්නාස්ටික් ගියා නම් අප්පා අහන්න රන් පදක්කමක් වගේ ගන්න පුළුවන්. මොකද්ද මේ කියන්නේ? මොකද්ද? අපිට පනින්න පුළුවන්ලු. ඉතින් තැන තැන ඉඳන් තව තැනකට මාරු වෙන්න පුළුවන්ලු පැනලා. පේනවනේ. ඔන්න ඔහොම තමයි පනින්නේ. හරිද? දැකලා නැත්තම් බලා ගන්න. ඔන්න ඔහොම පනින්න. හරි. බලමු.. මොකද්ද? නින්ජා තරු විසික් කරන්න පුළුවන්ලු මෙහෙම. හරියට එම් එක බලලා විසික් කරන්න පුළුවන්ලු ගයිස්. හරි. බලමු. මොකද්ද මේ දුවන් ඇවිත් විසික් කරන එකනේ. 2 2 3 4. ඔයගොල්ලෝ මං හිතන්නේ FIFA එකේ, ඒ කියන්නේ FF එකේ තියෙනවා මං හිතන්නේ Naruto update එක. බලන්න ඕනේ FF එකක් ගේන්න. පුළුවන් වුණොත් ගේනවා. හරි. හරි. මොකද්ද මේ මිෂන් ලිස්ට් එකේ චෙක් මිෂන් ලිස්ට් එකේ එකක් තියෙනවා. ඔන්න ඒක ඕනේ අපි ගිහින් බලමු. හරි මැප් එක මොකද්ද? අපිට මෙයාත් එක්ක කතා කරමු. ඔව් කතා කරමු. ලීෆ් තුනි. තුනි එකක් නෑ. මොකද්ද එකක් කිව්වේ? අන්න තේරුම් නෑ මොකද්ද එකක් කිව්වේ. හරි ඔන්න ඔහොම දුවන් යමු බං. ඔන්න ඔය දුවන් යමු. මොනා කරන්නේ? හරි මොකද්ද මේ කියන්නේ? Find the skeleton points like this thought. මොකද්ද ඒ කිව්වේ මට තේරුන්නේ නෑ හරියට. හරි අයිටම් එකට ගිහින් බලමු පොඩ්ඩක්. No item. Mission list එකට ගිහින් බලමු මොකද්ද කරන්නේ. ග්‍රැනි ට්‍රේනින් AP එක. මොකද්ද ඒ කියන්නේ? කාකාෂි මොකද්ද ඒක? මොකද්ද තව නින්ජා කෙනෙක් එක්ක කකාෂිත් එක්ක මං හිතන්නේ සටන් කරන්න තියෙන එහෙම එකක් තමයි කියන්නේ. මොකද්ද මේ කියන්නේ? සමරි මොකද්ද මේ කියන්නේ? අපි සමරි එක බලමු guys. Finally I have become a genin. You are member my team because Sakura, Sasuke, Sasuke, Kakashi Sensei anyway guys. Yes, Kakashi Sensei එක්ක ට්‍රේනින් එකක් තියනවලු ඒකට සහභාගී වෙන්න ඕනේ මේකක් තමයි කියන්නේ. හරි. ඔය හරි. අපි දැන් ඒ ට්‍රේනින් සෙෂන් එකේ ඉන්නේ. අර මොකද්ද කියන්නේ? Get go, survive X හරි. ඒ කියන්නේ අපිට සර්වයිව් වෙලා කකාෂිව පරද්දන්න කියලා කියන්නේ. කකාෂි කියන්නේ මෙයාගේ දෙවෙනි නින්ජා සෙන්සේ. හරි. මම කතා බලලා තියෙනවා ඒක එකේ. හරි. හරි. ඔන්න ඉතින් අපිට පෙන්නනවා මොකක් හරි එකක් පෙන්නනවා. ගමක් පෙන්නනවා. අර නරුටෝයි කකාෂි ආවා. Let's start. Easy there, Tiger. Let's start. වරින් යකෝ. වරින් ගහන්න. වරින්. හරි. Basic battle. මොකද බේසික් රූල්ස් ඒ වැඩක් නෑ. මොකද මේ? චක්‍ර ලැන්ග්වේජ් හෙල්ත් ලැන්ග්වේජ්. ඔය වැඩක් නෑ. අද ස්ටෝම් ලැන්ග්වේජ්. ඒකත් වැඩක් නෑ. ඇටමන්ට් ඉන්ෆෝ. ඒ වැඩක් නෑ. වැඩක් නැද්ද? නෑ නේ. හරි මේ මොකද්ද කියන්නේ? වැඩක් නෑ. ගාඩ් ක්ලෝස් කරමු. දැන් මොකද්ද මේ කියන්නේ? නෙක්ස්ට් එක දෙමු. චක්‍රා ලෝඩ්, චක්‍රා ඩෑෂ් ඒවා වැඩක් නෑ. Let's fight. හරි දැන් අපි ගහගමු. බිග් හරි. මොනවද මේ? බැලුන් බෝලේ. මට දෙතුන් දෙනෙක්. මොකද්ද මේ? ඒ මොකද්ද? දෙන්නේ තුන් දෙනෙක් කිව්වට මොකටද? මං දානවා දැන් ඉතින්. අනෙන් යකෝ. හරි. මොකද මේ? ළඟට එන්න එපා කෑ ගහනවා. දුන්නා. හරිද? වැදුනා, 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 වැටුණා. මුන් සෑපද? සෑපද? ඒ මොකද්ද? ආයි බිම් බෝම්බ දානවා දෙන්නේ. දෙනවා. හරිද? ඔය දෙන්නා දාගෙන දාමු. ඉදා. දුන්නා. වතුරේ වැටුණා නයාගත්තද? සබන් ගාපියෙන් ගඳයි. හරිද? ගමු. හරි, වැදුනා. හරි, වැදුනා, වැදුනා, වැදුනා. වැදුනා. හරි. ඉවරද? නෑනේ. තාම ඉන්නවනේ මේක. අයියෝ, මිස් වුණානේ ගයිස්. කමක් නෑ. දෙමු. හරි. මේ ෂුරිකෙන් ටිකක් ගමු. වැද්. දෙන්නව දාගෙන ගන්න තියෙන. මොකද්ද ඒකට කියන්නේ? නම මට ගන්න. 4 dash 10 dash හරි. ආ ෆයර් පවර් එකක් ඇවිත් දැන් වැඩි මොනවද කියන්නේ දැන්? කකාෂි මොනවද කියන්නේ දැන්? ආ ඉද්දා විසික් වෙලා ගියා දැක්කද? කවුද මාත් එක්ක හැප්පෙන්න ඉන්නේ? දෙනන් නේ විසික් වෙලා යන්නේ. ඒක වැදුන්නේ නෑ කියලා. හරි. කමක් නෑ. මොනවද කියන්නේ? ඊහ තමයි. වැදුනා. මටනේ වැදෙන්නේ. හරි වැදුනා. වැදුනා. විසික් වෙලා යන වැදුනා. අම්මා පස්ස පැත්තට වැදුනා සිරුකෙන් එකක්. ආ මේ ඒක. හරි කේఓ. අර යකාගේ පස්ස පැත්තට වැදුනේ සිරුකෙන් එක. වැටිලා ඉතින් පස්ස පැත්තට ඩෝන් ගාලා. හරි ඉතින් මිෂන් එක කම්ප්ලීට්. Who's number one? Uzumaki Naruto Uzumaki. අපිට කම්ප්ලීට් මිෂන් එක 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 ඒ කිව්වේ එකේ පොලිසි තියෙන එක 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 පොයින්ට් තියෙනවා. ඒ පොයින්ට් නම් වෙන්නේ ඒ කියන දේවල් කළොත් විතරයි. හරිද? හරි බලමු. හරි මොකද Mission success. Survivor succeed full complete. Mission එක complete guys. අපි හරි. අපිට මොනවද මේ කොයින් හම්බුණා? ජෙනරල් ස්ටෝර් එකට මොනවද ඇඩ් වුනේ බලමු. හරි. මං හිතන්නේ මොනවද? මැප් එකේ මොනවද කියන්නේ? Auto save. Talk to characters කියලා තියෙනවා. හරි. පොඩ්ඩක් ඇවිදලා එමු. මිෂන් එකක් ගැහුවා. මහන්සි හරිද? මහන්සි. මිෂන් එකක් ගැහුව හින්දා මහන්සි. හරි මොකද ඒ වුනේ? ඒ සුපිරිනේ. ඒ ලණුව කෙල්ලෙන් පුළුවන් සුපිරි. ආ මේ ගේම් එකට සුපිරියට තියෙනවා ආයේ. ආ වැටුණා. ෂික්. කමක් නෑ ආයෙත් එල්ලුණා. ආයෙ එල්ලෙන්න බෑ. ආ ආයෙ එල්ලුණා, එල්ලුණා, එල්ලුණා. හරි. මේ පැත්තට මේ කරාම මේ පැත්තට යනවනේ. එතකොට කොහොමද කැරකෙන්නේ? ආ හරි හරි කැරකුණා. හරි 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 හරි. කොහොමද? ආ. හිනා යනවා ගයිස්. ඒ ගොඩ බැස්ස ඉතින් හිනා යනවා. හරි. හරි යම්. හැබැයි සුපිරි බැක්ග්‍රවුන්ඩ් මියුසික් එකක් නම් එනවා. බලමු. මොකද්ද වටේ කියලා නම් කට්ටිය නින්ජා පුහුණුවෙන් එම් වෙනවා. හරි. මෙන් පනින්න පුළුවන්. ඔන්න ඉතින් අපි ඉන්නේ වෙන කෙනෙක්ගේ ගෙදර වහල උඩ. ඕකේ. හරි ඉතින් ස්ලැබ් එක සුපිරියටම දාලා තියෙනවා. කියනවා සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඕකේ. හරි. වටයක් දාලා එමුද කියන්න බලන්න. වටයක් දාලා එමු. යමු. මොකද්ද? මොකද්ද මේ? කඩන්න පුළුවන්. බැරල් එකක් නම් තියෙනවා, අරිෂ්ඨ තියෙනවද? මොකද්ද මේ? බර දේවල් උස්සන්න පුළුවන්ලු. අයියෝ අයියෝ. රටවනවා නම් වොෂ්රූම් යන්නකෝ. හරි. හරි ඔන්න ඔහොම තමයි උස්සන් යන්න තියෙන්නේ. ඕ හරි. යමු. ඔන්න ඔතනින් ඕක දාමු. අම්මා. අපේ කකුල් වල නම් බත බෑවුණා ගයිස්. හරි. යමු. හරි. ඕකේ. බලමු. හරි. මෙන්න මෙහෙම තමයි පයින්. හරි. ඔලිම්පික් ගියා නම් මම තමයි යකෝ ශ්‍රී ලංකාවට රන් පදක්කමක් අරන් ඉන්නේ. කොහොමද පැනිල්ල උස පනින්න ගියත් එහෙම මං පනින්නේ ඊටත් වඩා කොහොමද? ආයේ පිටරට අය කට්ටිය පරාදයි මට. කොහොමද පැනිල්ල මං තමයි නාරුටෝ. හරිද? හරි. මොකද අන්න පැන්න. බිමට පැන්න. ඕකේ. මොකද? අපිට මේව ගන්න පුළුවන්. ඒකේ බින්දලා, ඒ කියන්නේ උඩ එල්ලලා තියෙන එක එක ඒවා, ඒවා ඇතුලේ තියෙන කොයින් ඒවා මේව කරලා ගන්න පුළුවන්. ඒ මේක ඇතුලේ මොකක් හරි පෙන්වනවා. ඒ කිව්වේ කොයින් වගේ ඒවා පෙන්නනවා. හැබැයි ගන්න බෑනේ. ඒ අර. ඇතුළේ වෙන්න වෙනවා. ආ ඇතුළට යන්න විදියක් නෑ. හරි. මැප් එක බලමු. ඕකේ. හරි හරි. මොකද්ද කියන්නේ? අපිට මං හිතන්නේ ඉරුකා හම්බ වෙන වගේ එකක් නේ කියන්නේ. නෑ නේ. මොකද්ද මං හරියට දැක්කේ නෑ ඒක. හරි. වටයක් කරකිලා ගියා. හරි. පැන්නා. හරි. ඕකේ. ඒ මේ වතුර මේකකට වෙන්න ගයිස් ආයේ අම්මා එල්ලෙන්න පුළුවන්. ආ සුපිරි. හරි යමු. ඕකේ. හරි. මොකද්ද පෙරන්නේ? මොකද්ද පෙන්නන්නේ? මැප් එක විදියට අපි යන්න කියලා තියෙන තැන ඒ තැනකට යන්න. හරි. හරි මොකද්ද කියන්නේ මිෂන් ලිස්ට් එකද බලන්න යන්න අපිට. හරි. අපිට මේවා මොනවා හරි ගන්න යන්නේ. ඒ කියන්නේ සීක්‍රට් මේවා තියෙනවා. මොනවාද ස්කෝර් ඒ කියන්නේ මොනවද? තියෙන රහස් රෝල් එකක් වගේ තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. නාරුටෝ මේක. හරි ඔන්න නම් කොයින් ටිකක් ගමු. දැන් අපිට තියෙනවා යෙන් 2300 ගණන්. මං දැක්කා 2300 ගණනක් වගේ. දැන් කඩන්න බැහැ. අපි මේක දාලා බලමු. වැදුන අම්මට. කොහොමද ඒක? වැදුන පාර ඉවරටම ඉවරයි. නාටි ඉවරටම ඉවරයි වැදුන පාර. කමක් නෑ. ඕකේ. මොකද වෙන්නේ? තාප්පෙන් පල්ලෙන් පනින්න බැරි. ආ පුළුවන් නේ. හරි මොකක් මේ තියෙන ස්කෝර්ස් සීක්‍රට් ස්කෝර්ස් තියෙනවා. ඕකේ. අර පාර සද්ද එනවා නම් ඒව ගණන් ගන්න එපා. ඕකේ. මේව ගමු අපි. යමු. හරි යමු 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 යමු. හරි ඔහොම ඔහොම කැට ටිකක් කඩා ගමු. අපිට කොයින් ටිකක් ගන්න. හරි ඔන්න ඔහොම ස්කෝර්ස් ටිකක් ගමු. මගේ උච්චාරණය වැරදි නම් සමහරක් වෙලාවට ඒව ගණන් ගන්න එපා. ඕකේ යමු. පවර් එක දාගෙන යමු. එතකොට ඉක්මනට ඉක්මනට ස්කෝර්ස් ගන්න පුළුවන්. හරි. ආය ආපස්සට යන්න තියෙනවනේ. ඒව ගණන් අපි ඒව ගන්න. හරිද? අපි ඒව ගන්න ඕනේ නෑ. හරි. හරි. කොහොමද පැනිල්ල? හරි. ඔන්න ඉන්නවා ඉරුකා. ඉරුකා ටාස්ක් another prank by කොනොමොරු. At least mean something. බලමු මොනවද කොනොමොරුද මොකෙද්ද එක එක්ක හම්බෙන්න යන්නේ. හරි. අපි ඒ යකාව හම්බෙන්න යන්නේ වෙන එකකට යන්න. හරි බලමු මොකද්ද ලිස්ට් එක බලමු. Mission XP team work එකට මේක ඕකේ. මේක බෑනේ ගන්න. පොයින්ට් පහක්වත් ඕන. පොයින්ට් කීය? මෙචන් XP ඕන්ලු පහක් ගන්න. සමරි. සමරි එක බලමු. නෑ නෑ මිෂන් කැරක්ටර්ස්. මේවා එක එක ඒවා ගන්න පුළුවන්. ඕකේ. මැප් එක බලමු. හරි. මේක උඩට මෙහෙම පනින්න බෑ. යමු. හරි පැන්න. හරි පැන්න. වැටුණා. හරි. මොකද්ද කරන්න කියන්නේ? ඉතින් කරන්න දෙයක් නෑ ගයිස්. අනේ මන්ද. හරි. මෙන්න මෙතනින් පැනලා උඩට යමු. අපි උඩටම ගිහින් බලමු මේකේ ගයිස්. අපි මේක උඩටම ගිහින් බලමු. ඒ වැටුණාද? නෑනේ. මේක උඩටම යමු. ඕකේ. පේනවනේ සුපිරි ලස්සනම තියෙනවා. පේනවනේ. අර සුපිරිම ගම්මානයක් කානේ ලස්සනට තියෙනවා. හරි. ගයිස්. එහෙනම්. අපි මෙතනින් මේ ගේම් ප්ලේ එක ඉවර කරමු. එහෙනම් guys, see ya..